හිරුලිකා මහත්මිය මේ දැනුවත් කරනවා පොල් කෑලි තියෙන්න බෑ. කෑලි තුනකට වඩා, ඒ කියන්නේ පවුඩර් වගේ පොල් ගෑවත් පොල් කෑලි තිබිලා, ඒ හින්දා ලස්සනට පොල් ටික තියෙන්න ඕන. රැලි වෙන්න බෑ රේල්ල වගේ. රැලි වෙන්න බෑ කොණ්ඩ ගස් වගේ එක දිගට රැලි වෙන්න බෑ. ඒ වගේ පවුඩර් වගේ කුඩු වෙන්න තියෙන්න ඕන පොල්. ඉතින් අධීක්ෂණය තුල ලස්සනට පොල් තියෙන්න ඕන. කෑලි කැඩෙන්න බෑ කියන එක තමයි අදහස් කරන්නේ. මේක අල්ලන්න ඕන හරි නම් කෙලින් මේ කිරි කෑමේ තරගය සඳහා සංවිධායක මණ්ඩලයේ කිරි යෝගට් ගෙන එන්න ගිහිල්ලා තියෙනවා ඉතාමත් ඉක්මනින්. ඒ ලබා දෙන්නට කියලා ආරාධනා කරනවා. යුගලක් හැටියට පෙළ ගැහිලා ඉන්න කිරි කෑමේ තරගය සඳහා ඒ වගේම පොල් ටික බෙදලා දෙන්න, පිහියත් ඉතාමත් ඉක්මනින් මෙම ස්ථානයට ලැබෙන්නට සලස්වන්න. ගස් ලැබු ගෙඩි ඇට ගණන් කිරීමට අනුමාන කරලා මුදලින් රුපියල් 100 කුසපත අරන් ඔයාට අවස්ථාව තියෙනවා තවමත්. ඒ වගේම ඔයගොල්ලන්ට තවත් අවස්ථාවක් තියෙනවා මේ අවස්ථාව තුළට එකතු වෙලා සැඟවුණු අමුත්ත සෙවීමේ තරගයට ඇතුළත් වෙන්නට පොල් බිඳින්න පිහිය අම්මලටම ලබා දෙනවා. ඔයාට කැමති විදිහටම බිඳගෙන වැඩේ කරන්න. අපි බිඳලා කෑලි කැඩිලා අලු දෙකට තුනට ගියොත් ඒකත් අවාසියක්. අද මොකද හිතෙන්නේ? හොඳ අත්දැකීමක් තියෙනවා. මේ මෑත භාගයේ අවුරුදු උත්සව කීපයකටම සහභාගී වෙලා අද මොකද හිතෙන්නේ මේ තරගය ගැන? හොඳයි. මේ ප්‍රාර්ථනා කරනවා හොඳ අත්දැකීමක් තියෙනවා පොල් ගාලා තරගය තුළ. ඉතින් බලමු අපේ පොල් අතු වීමේ ජයග්‍රාහිකාව චන්ද්‍රානෙත් ඉන්නවා ජයග්‍රහණයට. එදා ඒත්තු ගාලා තරගයේ දෙක ලබා ගත්තේ අද හිඟමු වෙරළ තීරයේ තරගය තුළ එක ගනීද කියලා බලමු. පොල් භාග නෑ, ගෙඩියම ගන්න ඕන. හැමෝම දෙනෙත් දල්වා බලා සිටින්න. සඳුන් මල්ලි ලබා දුන්න ඕන තරම් එහාට ගන්න තිබුණා. දැක්කා නේද? අන්වස්තු ආසා නොකරව අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා. මේක තමයි වෙන්න ඕන. නරඹන්න වෙනවා දැන් පොල් ගාන අයවත් ඉස්සර කරන් ඔයගොල්ලෝ ඒ වගේ. ඉඩ දෙන්නකෝ පොඩ්ඩක්. ඈත් වෙලා ඉඩ දෙන්න. ඈත් වෙලා ඉඩ දෙන්න. එහෙමනම් අන කෙනා පොල් ගෙඩියම ගාපුවම ඔයා නැගිටලා හිට ගන්න තියෙන්නේ. විසිල් ළඟට තමයි පොල් ගෙඩිය ගාන්න පටන් ගන්න තියෙන්නේ. දැන් කලබල වෙන්න එපා. එහෙමනම් වෙන්න ඔයගොල්ලන්ට සිග්නල් එක දෙන්න අපි සූදානම්. විසිල් ළඟට රෑන්ක් සූදානම් වෙන්න ඉන්නේ හැමෝම. එකයි දෙකයි තුනයි. පොඩියක් එකතු කරන්න ලඟ වෙන්න එපා. ඉන්න තැන ඉඳන් ගහන්න පොඩිය. හැමෝම ඉන්න තැන ඉඳන් ගහන්න. නරඹන්න පස්සට වෙන්න. ඉන්න තැන ඉඳන් අප්පුඩියක් ගහන්න. ඉන්න තැන ඉඳන් අප්පුඩියක් ගහන්න. නරඹන්න පස්සට වෙන්න..